Hello guys, good morning. අද අපි ආවා කර්ණගල view point එකට. මේ view point එක තියෙන්නේ තවලන්තන්න පාරේ කුඹල්ලෝයේ හන්දියෙන් වමට හැරිලා ඉස්සරහට එනකොට තමයි මේ view point එකට එන්න පුළුවන් පාර හම්බෙන්නේ. එතනට එන ඔයාලට රුපියල් 100 ටිකට් එකක් ගන්න ඕනේ අතුලට යන්න. හරිම ලස්සනයි. මෙතන තියෙන විශේෂත්වය තමයි ඔන්චිල්ලාවක් තියෙනවා. අපි ගිහින් බලමු මේ ඔන්චිල්ලාව කොහොමද තියෙන්නේ කියලා. කොහොමද එතනින් ඉඳන් බලද්දි පේන්නේ කියලා. පියන් වැතුලට. අදට ඔයාලට මෙන්න මේ වගේ view එකක් තමයි ලස්සන තියෙන්නේ. මෙතන ඔයාලට කැම්පින් කරන්න පුළුවන්. දැන් ආපු ඔයාලට කොත්මලේ ජලාශය, කොත්මලේ සෑය මේ පැත්තෙන් අපිට රම්බෝඩ පියැල්ල බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවද දන්නේ නැහැ. හැබැයි මෙතෙන් ආපුවම ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. අපි දැන් යන් ඔන්චිල්ලාව බලන්න. මේක තමයි මෙතන තියෙන විශේෂත්වය. මෙතන ආපම ඔයාලට මෙන්න මේ view point එකට ආවට පස්සේ මේ ඔන්චිල්ලාවේ ඉඳගෙන මේ පැත්තෙන් ඉස්සරහ බලාගෙන ඉන්න. මේ අත්දැකීම ගන්න මේ හරියට එන්නම ඕන. මේ පැත්තෙන් ඇස්ස, මේ පැත්තෙන් පායලා අපි කන්ද උඩ බලන්න. ඔයාලා බලන්න එකපාරම දැන් කොහෙද ඉන්නේ කියලා. අපි කර්ණගල view point එක පහු කරලා දැන් අපි ආවා දන්සිනම් ෂී පියැල්ලට.
මේක තමයි දන්සින නැල්ල කියන්නේ. අද නම් වතුර පාර සැරයි. ඔයාලට මම කියන එක ඇහෙනවද දන්නේ නැහැ. මේ දියල් කඩ හැලෙන්නේ කූඩළු ඔය දෙකේ උස්ස මීටර 100ක් වෙනවා. වන්සිරන් සහ චීන් කියන වතු ඇයවල් දෙක එකතු කරලා තමයි නම හදලා තියෙන්නේ. ඒකයි දන්සිරන් චීන් නැල්ල කියලා කියන්නේ. එහෙනම් ගයිස් දන්සිරන් කෝල් එකෙන් අද අපේ ගම ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු.